බඩගින් මායම් පිදින්න රිට්ස්මරි බ්ලැක් මැජික්. අද දින උදෑසන මේ දුම්රිය සාමාජිකාරීතුමා සහ අනිකුත් නිලධාරීන් සමග සාකච්ඡාවක් පැවැත්වුවා. මේ තිබ්බ ගැටලුව සම්බන්ධයෙන් ඒගොල්ලෝ සංවේදී වුණා. මේ සම්බන්ධයෙන් සාධනීය පිළිතුරක් ලබා දුන්නා. ලෙඩ්ඩිමාඩු වාර්තා කරලා තියෙන සියලුම රියදුරන් නැවතත් සේවයට වාර්තා කරන්න අවශ්‍ය කටයුතු සූදානම් කරන්න බලාපොරොත්තු වෙනවා. මේක දැන් දීර්ඝ කාලීනව දිගින් දිගටම දන්වලා තියෙන ගැටලු රාශියක් තියෙනවා. මේ ගැටලු රාශියට පිළිතුරු ලබා දෙන්න අපහසුතාවක් වීමක් තමයි මෙතන තියෙන්නේ. නව බඳවා ගැනීම කරන්නේ නැහැ. එතකොට මේකේ අතීකාල සම්බන්ධයෙන් නිශ්චිත පිළිතුරක් ලබා දෙන්න දැන් සේවක පිරිස අඩු වුණාම අතීකාල දෙන්න නේ. ඒ වගේ වන්න සූදානම් නෑ. එතකොට ඒ වගේ එකට එකට බැඳිච්ච ප්‍රශ්න රාශියක් තියෙනවා. ඒවට නියමිත පිළිතුරු ලබා දුන්නාම මේ ප්‍රශ්න ටික විසඳ ගන්න ඕනේ. ඒක ඒගොල්ලොන්ට දැනුම් දීලා තියෙනවා. ඒගොල්ලෝගේ පිළි අරගත්තාම මේ උද්ගත වෙලා තියෙන ප්‍රශ්නකත් ඒගොල්ලෝ නිශ්චිත පිළිතුරක් ලබා දුන්නා. අද දෙරණ YouTube නාලිකාව. YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.